ඇන්තූරියම් අපේ ගෙවත්තට එකතු කරන්නේ අමුතුම අලංකාරයක්. ඒ වගේම තමයි ඇන්තූරියම් කියන්නේ අනෙකුත් මල් වලට සාපේක්ෂව බොහොම පහසුවෙන් පැල කරගන්න, බෝ කරගන්න, ඒ වගේම නඩත්තු කරන්න පහසු මල් වර්ගයක්. වසර පුරාම මල් හට ගැනීම සිදුවන ඇන්තූරියම් ශාකයේ තියෙන සුවිශේෂත්වය තමයි අනෙකුත් මල් වලට සාපේක්ෂව පිපෙන මල් වැඩි කාලයක් පරණ වී පැවතීම. සාමාන්‍යයෙන් ඇන්තෝරියම් ගහක පිපෙන මලක් මාස 2ක් 3ක් වගේ කාලයක් පරණ වී අපේ ගෙවත්තර අමුතුම අලංකාරයක් එකතු කරනවා. ඉතින් කොහොම වුණත් ඇන්තෝරියම් වගා කරගෙන යාමේදී ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි ඇන්තෝරියම් කොළ හැදුනත් මල් පිපීම සිදු නොවීම. එහෙම නැත්නම් ප්‍රමාණවත් තරම් මල් ලැබීම සිදු නොවීම. ඉතින් මේ වීඩියෝ එක තුලදී මම කතා කරන්න යන්නේ මෙන්න මේ ගැටලුව විසඳගන්නේ කොහොමද කියන එක. එහෙම නැත්නම් අපේ ගෙවත්තේ තියෙන ඇන්තෝරියම් පැල වලින් හිත පිරෙන්න මල් ලබා ගන්න මොනවද කරන්න ඕනේ කියන එක. අපි මේ ගැන කතා කිරීමේදී මුලින්ම සලකා බැලිය යුතු කාරණේ තමයි ඇන්තෝරියම් බඳුන්ගත කිරීම සඳහා බඳුනක් තෝර ගැනීම. බඳුනක් තෝර ගැනීමේදී විශේෂයෙන්ම ජල වාහනය හොඳින් සිදුවෙන බඳුනක් තෝරගන්න ඔබ සැලකිලිමත් විය යුතුයි. ඒ වගේම තමයි බඳුනක් තෝර ගැනීමේදී ඇන්තෝරියම් වල මුල් මණ්ඩලයට හොඳින් වාතාශ්‍රය ලබා දිය හැකි ආකාරයේ බඳුනක් තෝරගන්න පුළුවන් නම් වඩාත්ම සුදුසු වෙනවා. අපි දැන් මේ විදිහට ඇන්තෝරියම් බඳුන්ගත කර ගැනීම සඳහා බඳුනක් තෝර ගැනීමෙන් පස්සේ ඊළඟට සැලකිලිමත් විය යුතු කරුණ තමයි බඳුන් මිශ්‍රණය සකස් කර ගැනීම. ඇන්තෝරියම් සඳහා බඳුන් මිශ්‍රණය සකස් කර ගැනීමේදී විශේෂයෙන්ම ඉක්මනින්ම ජලය බැහැලා යන ආකාරයේ බඳුන් මිශ්‍රණයක් සකස් කරගන්න අපි සැලකිලිමත් විය යුතුයි. ඒ වගේම තමයි ඇන්තෝරියම් වල මුල් වලට හොඳින් වාතාශ්‍රය ලැබෙන ආකාරයේ බඳුන් මිශ්‍රණයක් සකස් කරගන්නත් අපි උත්සාහ කරන්න ඕනේ. ඒ වගේම තමයි ඇන්තෝරියම් වල මුල් මණ්ඩලයට හොඳින් වාතාශ්‍රය ලැබෙන ආකාරයේ බඳුන් මිශ්‍රණයක් සකස් කරගන්න අපි උත්සාහ කරන්න ඕනේ. තව දෙයක් තමයි ඇන්තෝරියම් වල මුල් මණ්ඩලයට හොඳ තෙතමනයක් ලබා දෙන ආකාරයේ බඳුන් මිශ්‍රණයක් වීම මේක අනිවාර්යයෙන්ම සිදු විය යුත්තේ. ඉතින් මේ සඳහා අපිට පොල්ලෙලි කැබලි වගේම ගඩොල් කැබලි, අඟුරු කැබලි, උළු කැට කොටස් වගේ දේවල් භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ මාධ්‍ය තුළ ඉක්මනින්ම ජලය බැහැලා යාම සිදු වෙනවා වගේම වැඩි ජල ප්‍රමාණයක් අවශෝෂණය කර ගැනීමක් සිදු වෙනවා. ඒ වගේමයි ඇන්තෝරියම් වලට හොඳ වාතාශ්‍රයක් ලබා දීම, ඒ වගේම හොඳ තෙතමනයක් ලබා දීම කියන කරුණු සියල්ලක්ම මේ මාධ්‍ය තුලින් අපිට නිවැරදි කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් මේ ආකාරයට අපි බඳුනක් තෝරගෙන බඳුන් මිශ්‍රණය හදලා බඳුන්ගත කරගත්ත ඇන්තෝරියම් පැලයක් ඊළඟට අපි සැලකිලිමත් විය යුතුම කාරණේ තමයි ස්ථානගත කර ගැනීම. එහෙම නැත්නම් මොන වගේ ස්ථානයකද ඇන්තෝරියම් පැලයක් තැබිය යුත්තේ කියන කාරණේ. ඉතින් සාමාන්‍යයෙන් ඇන්තෝරියම් කියන්නේ හිරු එළිය බලාපොරොත්තු වෙන ශාකයක්. නමුත් කෙලින්ම ඇන්තෝරියම් පත්‍ර මතට හිරු එළිය ලැබීම සුදුසු වන්නේ නැහැ. ඒ නිසා අපි සාමාන්‍යයෙන් ඇන්තෝරියම් පැලයක් ස්ථානගත කර ගැනීමේදී 50% ප්‍රමාණයට හිරු එළිය ලැබෙන ආකාරයේ ස්ථානයක තමයි ඇන්තෝරියම් පැලයක් තැබිය යුත්තේ. එහෙම නැත්නම් හිරු එළිය යම් ප්‍රමාණයකට ලැබෙන්න ඕනේ. ඒ වගේමයි හෙවණත් ලැබෙන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ ස්ථානයක තමයි ඇන්තෝරියම් පැලයක් තැබීම සිදු කළ යුත්තේ. ඉතින් සාමාන්‍යයෙන් විශාල ගසක් යට වගේ ඇන්තෝරියම් පැලයක් තියන්න පුළුවන් නම් මෙන්න මේ කාරණේ අපිට බොහොම පහසුවෙන් නිවැරදි කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි දැන් කරුණු තුනක් කතා කරා. ඇන්තෝරියම් සඳහා බඳුනක් තෝර ගැනීම, බඳුන් මිශ්‍රණය සකස් කිරීම, ඒ වගේම ඇන්තෝරියම් ස්ථානගත කර ගැනීම. අපි දැන් මුලින් කතා කර කරුණු ටික ඔක්කොම නිවැරදි කරගත්තට පස්සේ ඊළඟට වැදගත්ම කාරණේ තමයි ඇන්තෝරියම් මල් හට ගැනීම නැත්නම් මල් ලබා ගැනීමට පොහොර යෙදීම. පොහොර යෙදීමේදී අපි විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ ඇන්තෝරියම් පැලවලට නයිට්‍රජන් අඩු, ඒ වගේම ෆොස්ෆරස්, පොටෑසියම් වැඩි වශයෙන් තියෙන පොහොරක් තමයි මේ සඳහා භාවිතා කිරීම සුදුසු වන්නේ. ඒ වගේම තමයි සමාන අනුපාතයකට තියෙන පොහොර භාවිතා කිරීමත් වඩා සුදුසුයි. විශේෂයෙන් 20යි 20යි 20 වගේ තියෙන පොහොර ඇන්තෝරියම් පැලවලට භාවිතා කිරීම වඩාත්ම සුදුසු වෙනවා. මොකද ඒ තුලින් ඇන්තෝරියම් පැලවලට හැම පෝෂක වර්ගයක්ම පෝෂක පදාර්ථයක්ම සමානුපාතිකව ලැබීම සිදු වෙනවා. කොහොම නමුත් හොඳින්ම වැඩිච්ච නැත්නම් වර්ධනය වෙච්ච ඇන්තෝරියම් පැලවලට සාමාන්‍යයෙන් N අඩු නැත්නම් නයිට්‍රජන් අඩු, ෆොස්ෆරස් සහ පොටෑසියම් බහුල පොහොරක් භාවිතා කිරීම තමයි වඩාත්ම සුදුසු වන්නේ. ඒ තුලින් අපිට පුළුවන්කම ලැබෙනවා ඇන්තෝරියම් වලින් වැඩි මල් ප්‍රමාණයක් ලබා ගන්න. ඒ වගේම තමයි සාමාන්‍ය මෙන්න මේ වගේ කුඩා ඇන්තෝරියම් පැල සඳහා පොහොර යෙදීමේදී විශේෂයෙන්ම අපි මේ ඇන්තෝරියම් පැල වර්ධනය වීම අවශ්‍ය වෙන නිසා මේ පැලවලට 20යි 20යි 20 වගේ පොහොරක් යෙදීම තමයි වඩා සුදුසු වන්නේ. මොකද ඒ තුලින් නයිට්‍රජන් සපයා දීමක් සිදු වෙන නිසා පැලවල වර්ධනය වීමකුත් සිදු වෙනවා. නමුත් දැනටමත් හොඳින්ම වර්ධනය වෙලා තියෙන පැලවලට නයිට්‍රජන් වැඩිපුර එකතු කිරීම අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඒ තුලින් කොළදාව වැඩිවීම පමණයි අපට සිදු වෙන්නේ. ඉතින් මේ නිසා
පොහොර භාවිතයේදී ඔබ මෙන්න මේ කරුණු ගැන සැලකිලිමත් විය යුතුයි. ඒ වගේම තමයි ඔබ පොහොරක් විදියට නිල් කැට පොහොර භාවිතා කරනවා නම් මම කියන්නේ ඇන්තූරියම් වලට විශේෂයෙන් නිල් කැට පොහොර භාවිතා කරන්න එපා කියලා. මොකද නිල් කැට පොහොර ගත්තොත් බහුල වශයෙන්ම තියෙන යූරියා නයිට්‍රජන්. ඉතින් මේ නිසා ගහේ වර්ධනය වීම සිදු වෙනවා නැත්නම් කොළදාව ලැබෙනවා මල් හට ගැනීම සිදුවීම අඩුයි. ඉතින් මේ නිසා ගොඩාක් වෙලාවට ඔබ සමාන නැත්නම් බැලන්ස් පොහොරක් භාවිතා කිරීමට පුරුදු වෙන්න. ඉතින් මම මෙන්න මේකෙදී ඔබට පෙන්වලා දෙන්න විශේෂයෙන් ඔබේ දැනට ඇන්තෝරියම් පැල හොඳින් වර්ධනය වෙලා තියෙන පැල නම් ඒ වගේම කුඩා පැල වලටත් මේක සුදුසුයි. සුපර්මැක්ස් 60. මේකේ වැඩි වශයෙන්ම ෆොස්ෆරස් සහ පොටෑසියම් අඩංගු වෙලා තියෙනවා. ඉතින් මේ නිසා වැඩි මල් අස්වැන්නක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේක රොසරියා ඇන්තූරියම් එක්ස්ට්‍රා කියලා මේ පොහොර වර්ගය. මේකත් විශේෂයෙන්ම ඇන්තූරියම් වලට හදපු පොහොර වර්ගය. ඉතින් මේකෙත් අන්තර්ගත ඇන්තූරියම් මල් හට ගැනීමට ඉතාම ප්‍රබල බලපෑමක් ඇති කරනවා. ඉතින් ඔබ ඇන්තූරියම් මල් හට ගැනීම අඩුවීමක් නැත්නම් ඔබේ ඇන්තූරියම් පැල වලින් බලාපොරොත්තු වෙන තරම් මල් හට ගැනීම සිදු නොවෙනවා නම් මෙන්න මේ වගේ පොහොර වර්ගයක් භාවිතා කරන්න. ඉතින් මේ තුලින් ඔබට හොඳ මල් අස්වැන්නක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි GrowMo 3-in-1 කියන මෙන්න මේක විශේෂ පොහොර වර්ගයක්. මේකෙත් 20 අනුපාතයට තමයි පෝෂක පදාර්ථ අන්තර්ගත වෙලා තියෙන්නේ. ඉතින් මේකත් කුඩා පැලවලට වගේම හොඳින් වැඩිලා තියෙන පැලවලටත් වඩාත්ම සුදුසුයි. මේ තුලින් ඔබට ඇන්තූරියම් මල් හට ගැනීම උත්තේජනය කර ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මුග සොයිල් කියන මෙන්න මේ පොහොර වර්ගයත් වඩාත් සුදුසුයි. ඉතින් ඒ වගේම තමයි මීට අමතරව ඔබට වෙළඳපොළේදී මිලදී ගැනීම හැකියාව තියෙනවා. බ්ලූමින් ස්පෙෂල් කියලා පොහොර වර්ගයක්. ඉතින් මෙන්න මේ පොහොර වර්ගෙත් වඩාත්ම සුදුසුයි ඇන්තූරියම් වගාවට. මොකද ඒ තුලින් ඇන්තූරියම් මල් හට ගැනීම උත්තේජන වීමක් සිදු වෙනවා. ඉතින් මෙන්න මේ වගේ පොහොර වර්ග ඔබට භාවිතා කරලා ඔබේ පැලවල දැන්ට ඇන්තූරියම් මල් හට ගැනීම සිදු නොවෙනවා නම් ඇන්තූරියම් මල් හට ගැනීම උත්තේජනය කර ගැනීම හැකියාව තියෙනවා. ඒ තුලින් හොඳ මල් අස්වැන්නක් ලබා ගැනීම හැකියාව තියෙනවා. පොහොර භාවිතා කරන ආකාරය ගැන සඳහනක් කරොත් එහෙම සාමාන්‍යයෙන් මේ හැම එකම ලේබලේ සඳහන් කරලා තියෙන පොහොර භාවිතා කළ යුතු ආකාරය. කොහොම වුණත් මම භාවිතා කරන්නේ මේකේ සඳහන් කරලා තියෙන මාත්‍රාවෙන් හරියටම හරි අඩක්. නමුත් භාවිතා කරන වාර ගාන මම වැඩි කරලා තියෙනවා. විශේෂයෙන් සඳහනක් කරොත් සාමාන්‍යයෙන් මේකේ සඳහන් කරලා තියෙන්නේ වතුර ලීටරයකට මේ සෑහෙන් එකක් යොදලා සති දෙකෙන් දෙකට භාවිතා කරන්න කියලා තියෙනවා නම් මම වතුර ලීටරයකට මේ සෑහෙන් භාගයක් එකතු කරලා සතියෙන් සතියට භාවිතා කිරීම සිදු කරනවා. ඉතින් මේ තුලින් පැලවලට අනවශ්‍ය විදිහට විශාල මාත්‍රාවක් පොහොර යෙදීම වළක්වා ගන්න හැකියාව ලැබෙනවා. වගේම නිරන්තරයෙන් පැලවලට පොහොර යෙදීම සිදු වෙන නිසා හොඳින් මල් හට ගැනීම සිදු වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඇන්තූරියම් වල මල් හට ගැනීම ප්‍රමාද වීමක් තියෙනවා නම් ඔබට ඒ සඳහා දම් කැට පොහොර භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. දම් කැටවල අන්තර්ගතයගතව විශේෂයෙන් ෆොස්ෆරස් සහ පොටෑසියම් තමයි බහුලවම අන්තර්ගත වෙලා තියෙන්නේ. ඉතින් මේ නිසා ඇන්තූරියම් පැලවල මල් හට ගැනීම උත්තේජන වීමට මේ තුලින් ප්‍රබල බලපෑමක් ඇති කරනවා. ඉතින් ඒ නිසා අපිට දම් කැටත් ඇන්තූරියම් මල් හට ගැනීම උත්තේජනය කිරීමට භාවිතා කිරීමට හැකියාව තියෙනවා. මම මේ වීඩියෝ එක තුලදී පොහොර වර්ග කිහිපයක්ම පෙන්눔 කරලා දුන්නට ඒකෙන් අදහස් වෙන්නේ නැහැ ඔබ මේ සියලුම පොහොර වර්ග භාවිතා කිරීම අවශ්‍ය වෙනවයි කියලා. මේකෙන් ඔබට එක් වර්ගයක් හෝ පොහොර වර්ග දෙකක් මාරුවෙන් මාරුවට භාවිතා කිරීම හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඉතින් වීඩියෝ එකත් එක්ක එකතු වුණ හැමෝටම ගොඩක් ස්තුතියි. හැමෝටම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන්න නවතින්න. මම චතුර.